පසුගිය සතියේ අපි අර චංකමන ගැන කතා කරනකොට මට අමතකෙ වුණා කිව්වා තේරගාතා පාලික මා අතිශයින්ම රුචි කරපු දෙයක් අවුරුදු 40කට විතර කලින් ඉගෙන ගත්තා. ඒක හරිම ලස්සනයි. මම ඒක හොයාගත්තායි. භගු තේරගාතාව. ඒක ලස්සනයි ගාතාව. අහං මිද්දේන පකතු විහාරා උපනික්කමි. මම මට නිදිමත ගතියාව. මනස්සනේ කායික අලසකමාව. එතකොට මා විහාරා උපනික්කමි. මං ඉන්න කුටියෙන් ඒ විහාරයෙන් විහාරිකයන් තමන් ඉන්න කුටියට ඒකෙන් එළියට ගියා. චංකමං අභිරූහන්තෝ මං සක්මන් මඩුවට නැත්තං ඒ සක්මන් කරන තැනට නැග්ගා. ඒකට පිවිසුණා. තත්තේව පපතින් තම කුච්චර කම්මලි නිදිමත ගතියද කියනවා නම් ඒ සක්මන් මළුවේ ඉඳ ගැස්සුණා යාට බිම වැටුණා. මේ භගව ආන්දෘ කියත් තේරගතා පාලි 271 වෙනි ගාථා ඉඳලා තියෙන. කුච්චර අවංකව එක කියනද බලන්න. ගත්තානි පරිමජ්ජිත්වා පුනප ආරුහ්‍ය චංකම. ඇඟ පිහිදගෙන අත්පා පිහිදගෙන වැලි මඩ ගෑවෙන්නට ඇතිනේ. වැලි බොහෝ විට එහිම හදාගෙන ඇති. පුනපාරුය චංකම ආයෙත් සක්පන් මළුවට ආයෙ සක්මනට ඇතුළු වුණා. සක්මන් කරන්න ආයෙ පටන් ගත්තා. චංකමේ චංකමින් සෝහං ඒ මම ආයෙසේ සක්මන් ඒ මාර්ගයේහි සක්මන් කළා. අජ්ජත් තං සුසමාහිතු ආධ්‍යාත්මය හොඳට සමාහිතව. ඒක තමා ඔය මේ දස්සුල ඔය සවන්ත සිසලසේ එකතු කරලා තියෙනවා වෙබ්බඩවියක්. ඒක තියෙනවා ඔය කමටහන් සුද්ධ කිරීමේදී සක්මන වාඩිවිල්ල ගැන ඒ උන්වහන්සේ කතා කරන දේවට හොඳට ඇහුම් කන්දෙන්ට ඒවා හොඳ හොඳ අගේ කරන්න පුළුවන් ක්‍රම. ඒ වචනේ අගේ කරන්න පුළුවන් කියලා අපි පාවිච්චි කරේ මෙතෙන්දි පාවිච්චි කරන්න ඕන වචනයක් නිසා පමණයි. ඊට වැඩි ගැඹුරු වචන පාවිච්චි කළ යුතු නැහැ ඊට. එතකොට උන්වහන්සේ දැන් භගු හාමුදුරුව ආයේ ආධ්‍යාත්මික සමාහිත වෙලා මේක හොඳට අහගන්න ඕනේ. ඒක හොඳ දෙයක් අහගන්න මේ අවධානය යොමු කරන්න ඕනේ. හොඳට තැම්පත් කරගන්න මේ වචනේ අජ්ජත්තං සුසමාහිතෝ කියලා. සක්මන් කළා ආධ්‍යාත්මිකව නැත්තම් ගැඹුරින් සමාහිතව. තතෝ මේ මනසිකාරෝ යෝනිසෝ උද්දපජ්ජත්. ඒ උද්දපජ්ජත කියලා කිය. ඒ වෙලාවේ මගේ මන මෙනෙහි කිරීම ඥායානුකූලනත යෝනිසෝ ආරම්භෙන්ට පටන් ගත්තා. මන් අපි යෝනිසෝ මනසිකාරය කියන්නේ ඒක වෙන විදිහකට තියෙනවා. මගේ මේ මනසිකාරය හේතුඵල වශයෙන් දකින්නට අර ඔය මා කියපු ඒ කතාවට කමඨං සුද්ධ කිරීමේ ඒව දෙකක් විතර හැ දේශනා නෙවෙයි සාකච්ඡාවට හැම්කන් දුන්නා නම් ඒ විපස්සනා පුරුක බැලිල්ලට ගොක් කොහොමද යවෙන්නේ කියලා ඒ ආදුනික ඇත්තන් ඇත්තියන් පුංචි හාමුදුරු ඒකට යන කතාවක් කියව හරීම හොඳයි ඇහුම්කන් දෙන්නට. ආදීනවෝ පාතිරහු නිබ්බිදා සමතිට්ටද. මේ සසර නැත්තම් මේ පංච උපාදානස්කන්ධයේ තියෙන බියකරු බව තේරුණා. ආදීනවේ දැන් නිදිමත ආවා සක්මනට නැගි ධෛර්ය නිසා සක්මන් මළුවට ගියා. සක්මන් මළුවෙත් වැටුණා. ආයිත් නැගිලා සක්මන් කළා. එතකොට උන්වහන්සේට ආදීන බිය කරුබව පහළ වුණා. නිබ්බිදා සමතිත්තේත නිබ්බිදාව නැගී ඉඳලා මට පෙනුණා. නිබ්බිදාම අතුවිලා ආවා. ඒ වචනේත් මතක තියාගන්න. අජ්ජත්තං සුසමාහිතෝ නිබ්බිදා සමතිත්තේත කියන එක. මේ දෙකම අපේ ධර්ම අද සාකච්ඡාවේ කතා කරන සූත්‍ර ධර්මයට උදව් වෙනවා. ඊළඟට උන්වහන්සේ කියන භගවාන්දරු තතෝ චිත්තං විමුච්චිමේ. ඒ සක්මන් කරනකොටම උන්වහන්සේගේ සිත නිදහස් වුණා. කියන්නේ විමුක්ත වුණා.
පස්ස ධම්ම සුධම්මත මේ ධර්මයේ තියෙන සුධර්මතාව උතුම් බව දකින්න කියලා කියන. තිස්සෝ විද්‍යානුපත්තා ත්‍රිවිද්‍යාව ලැබුව පුබ්බේ නිමාසානුස්සති ඥානෙ චුතුපපාත ඥාන ආසවක්ඛේ ඥාන ඒ ටික ලැබුණා. කතම් බුද්ධස්ස ශාසනං බුදුරජාණන් වහන්සේගේ අවවාදේ මම ඉෂ්ට කළා. උන්වහන්සේ මට කියලා දුන්නේ මම ඉවර කළා. ඒ සක්මන් කරනකොට ඒ භගු හාමුදුරන්ගේ එක ලස්සන එකක් එතුට උන්වහන්සේට නිදිමතාව කොච්චර නිදිමතාවත් සසර ගැන බයක් තියෙනවා. ඒ නිසා උන්වහන්සේ සක්මන් කරන්න ගියා. සක්මනිත් වැටුණා. එතකොට අතපය ගැඟ පිහිදගෙන ආයෙත් නැගිටලා සක්මන් කරා. එතකොට යෝනිසෝ මනසිකාරයෙන් මිනි නිබ්බිදාව තේරුණා. ආදීනමේ තේරුණාම සෝ ආදීනමේ දකින්න ඕන මේ බුබුලේ මේ ශරීර බුබුල කොයි වෙලාව පිපිරෙයිද දන්නේ. ඒකේ ගැන මතකයක් අපිට තියෙන්න ඕන. ඊළඟට මායි ඒකට අනුගත වෙන්නට බුදුහාමුදුරු දේශනා කරන මේ චංකම ආනිසංස සුත්ත කියලා එක අංගුත්තනිකායේ පස්වෙනි කොටස. ඒක තියෙන හොඳ දෙයක්. ඔය ඇවිදින්න ඉගෙන ගන්න ඕන. අපි කියන්නේ වෝකින් මෙඩිටේෂන් කියලා. එහෙම ඇවිදින්න යන්නේ එකක් මෙඩිටේෂන් කරගන්න පුළුවන්. එහා මෙහා යන සක්මන් මළුවක් වෙලිදාපුවක් ඕනේ. පාක් එකේ සයිඩ් වෝක් එකේ කොරිඩෝරේ ගෙදර ශාලේ හරි ඕන විදිහටනක. ඒක ආනිසංසය තියෙන අද්ධානක්කම හොති. ඇවිදින්න පුරුදු වෙන ගමන් යන කකුල් මහන්සි නැතුව වැඩි දුරක් ඇවිදින්න පුළුවන්කම ලැබෙනවා. පධානක්කමෝ හෝති භාව තව තවත් භාවනා කරන්නට සු පුළුවන් වෙන එතකොට. ඒ සක්මෙන් ආනිසංස කියන්නේ අප්පා බාධෝ හෝති ලේඩ අඩු වෙනු. අසිත පීත කායිත සායතං සම්මා පරිණාමං ගච්ඡති. ඒ හොඳ ජීර්ණ ශක්තිය මෙටබොලිසම් එක හොඳ වෙන්න පටන් ගන්න තියෙන තත්වෙට වඩා. අපිව සාමාන්‍ය ලෝකෙත් දැන් කවුරුත් දන්න කරුණු කාරණා මේ තථාගත වචනේ නිසා සක්මන් කරන්නට කියලා උන්වහන්සේ කියන. ඊළඟට අර කලින් කීප එකට සමාන එකක් මේක. අර භගු හාමුදුරන්ගේ චංකමාදිගතෝ සමාධි චිරට්ඨිතිකෝ හෝති. මේ සක්මනේ ලැබෙන සමාධිය අර වාඩිල ඉන්න සමාධියට වඩා චිරට්ඨිතිකෝ හෝති බොහෝ වෙලාවක් තියෙනවලු. මොකද චංචල වීමත් එක්ක ගන්න සමාධියක් ඒක බොහෝ කලක් තියාගන්න පුළුවන්. නතර වාඩි වෙලා ඉන්නේ දැන් වාඩි වෙලා ඉන්නකොට එන සමාහිත බව සමහර විට නැගිටිනකොට නැති වෙන්න පුළුවන්. නමුත් අර චංචල භාවයත් එක්ක තියෙන ගන්න සමාධිය වැඩි කලක් තියෙනවා. ඉමේකෝ භික්ඛවේ පංචම පංච චංකමේ ආනිසංස මේ සක්මෙනෙහි ආනිසංස පහක් ගැන. අර අජ්ජත්තං සුසමාහිතෝ කියලා කීවේ භගවාන් දුත් සක්මන් කරනකොට හොඳට සමාහිත වෙනවා මනස කියලා.